හොඳයි අයිබෝන් කියලා පිළිගන්නවා සියලුම දෙනාව. ඉතින් ඔන්න තව වීඩියෝ එකක් කරන් ආවා අද දවසේ. ඕගොල්ලන්ට සමහර කට්ටිය අහනවා මේ සමහර කට්ටිය කියනවා මේ ටික් ට්‍රේඩින් වලින් සල්ලි හොයන්න බෑ. එතකොට සමහර අය කියනවා මේ ටික් ට්‍රේඩින් වලින් account එක හදලා මුල් කාලේ විතරයි සල්ලි හොයන්න පුළුවන් කියලා. එතකොට අපි කියනවා මේ binary account ඒ කට්ටිය ඒ කියන්නේ බයිනරි එකකින් අපිව ලොස් කරනවා හිතාමතාම ඒ කට්ටිය අපිව ලොස් කරනවා කියලා. එතකොට සමහර අය කියනවා එහෙම වෙන්නේ නැහැ කියලා. එතකොට සාමාන්‍යයෙන් ඔයාලට ගොඩාක් දුරට වෙලා ඇති ඔය මේ ට්‍රේඩ් කරනකොට සාමාන්‍යයෙන් චූටි ගණන් දාලා ඊට පස්සේ සාමාන්‍යයෙන් ලොකු ගාණක් දාපුවාම ඔයාලා මේ මෙන්න මෙතන දැන් මේ පේන්නේ මම මේ රියල් එකේ දාලා තින්නේ මේ බලන්න දැන් මෙතන USD 100න් ට්‍රේඩ් එකක් දාලා තිනවා ඕවන් එකක් ඒකට USD 23ක් ප්‍රොෆිට් එක ඇවිල්ලා තිනවා ඊළඟ ට්‍රේඩ් එක මම දාලා තිනවා 123න් ඒකට 28ක් ප්‍රොෆිට් එක ඇවිල්ලා තිනවා ඊළඟ ට්‍රේඩ් එක මම 152න් දැම්මම ඒක ලොස් වෙනවා හරිද ඊළඟ ට්‍රේඩ් එක මම USD 500න් දාලා තින්නේ මේ. ඒකට 117ක් ප්‍රොෆිට් වෙනවා. ඊළඟ එකත් 500න් දාලා 117ක් ඒකටත් ප්‍රොෆිට් වෙලා තියෙනවා. එතකොට හුඟක් අය කියන කතාවක් තමයි ඒ කියන්නේ බයිනරි එකකින් අපිව ලොස් කරනවා එක්කෝ සමහර අය ඒක නෑ කියනවා. සමහර අය කියනවා මුල් කාලෙදී විතරයි ටික් ට්‍රේඩින් වලින් සල්ලි වන්න පුළුවන් ඊට පස්සේ ලොස් වෙනවා කියලා. හරිද? එතකොට ඒ කට්ටියම තමයි කියන්නේ බයිනරි එකකින් ට්‍රේස් වෙන්නේ නැහැ කියලා කියන්නේත් ඒ කට්ටියම තමයි. හරිද? එයාලා දැන් ට්‍රේස් වෙන්නේ නැහැ කියන කට්ටිය එයාලා ඒකට හේතුවක් කියන්නේ නැහැ. ඒ හේතුවක් ඇවම හේතුවක් දන්නේ නැහැ අතරම. ඒ කියන්නේ account එකට ට්‍රේස් වෙනවද නැද්ද කියලා අහපුවාම එයාලා නැහැ කියනවා. හැබැයි එයාලා හේතුවක් ඒකට දන්නේ නැහැ. හරිද? එක්කෝ කවුරු හරි කියන දෙයක් අහගෙන කියනවා. එහෙම නැත්නම් එක්කෝ එයාලගේ හිතුමන අපිට එහෙම කියනවා. දැන් ඔයාලා බලන්න මේ මගේ account එක බැලුවොත් එහෙම මේ එක දිගට බැලුවොත් සාමාන්‍යයෙන් loss අඩුයි. මේ ඔයාලට පේනවනේ. සාමාන්‍ය චූටි ගණන් වලින් මම ට්‍රේඩ් දාලා තිනවා. බලන්න මේ වගේ loss අඩුයි. දැන් loss එකක් ගියොත් මම ඊළඟ ට්‍රේඩ් දෙකකින් හෝ තුනකින් ඒ loss එක මම අනිවාර්යයෙන්ම කවර් කරනවා. හරිද? එතකොට ගොඩක් අයට වෙලා තියෙන්නේ මේ ඒ කියන්නේ Taman ට්‍රේඩ් එකක් දාලා ඉවරලා ඒ ට්‍රේඩ් එකේ එයාලා මේ ගොඩාක් අය කරනවා දැන් සාමාන්‍යයෙන් USD 10ක් විතර account එකේ තියාන ඒ 10න් ට්‍රේඩ් එකක් දාලා ඉවරලා ඊට පස්සේ දැන් මෙන්න මේ වගේ ඕවන් එකක් වගේ දැම්මොත් එහෙම දැන් මෙතන මම මේ USD 2.35ක ප්‍රොෆිට් එකක් ගන්න මම මෙතන දාලා තියෙනවා USD 10ක ට්‍රේඩ් එකක්. ඒක ලොස් වෙනවා. හරිද? ඊට පස්සේ ඒ ලොස් එක මම කවර් කරන්න මම ඊළඟ ට්‍රේඩ් එක දාන්නේ USD 68න්. හරිද? 68න් දැම්මම මට USD 15.95ක් හම්බ වෙනවා. හරිද? ඒතකොට ඒ ට්‍රේඩ් එක වින් කරලා තියෙනවා. ඊළඟ ට්‍රේඩ් එකත් වින් කරලා තියෙනවා. ඒකත් 68න් දාලා තියෙන්නේ. හරිද? එතකොට මේ ලොස් වෙච්ච 10ට අමතරව මම USD 20ක් ආපහු මෙතනින් අරන් තියෙනවා. ලොස් වෙච්ච 10ත් එක්කම. දැන් ඒ කියන්නේ මෙතන 15.95යි මෙතන 15.95යි. එතකොට ගොඩක් කට්ටියට වෙලා තියෙන්නේ මෙන්න මේ වගේ 10ක් වගේ account balance එකක් තියාන ඒ කට්ටිය දානවා trade USD එකෙන් දෙකෙන් සමහර කට්ටිය 10න්ම දාන අයත් ඉන්නවා. එහෙම නැත්නම් 5න් වගේ දාන අයත් ඉන්නවා. ඉතින් ඒ වගේ ඇත්තටම ට්‍රේඩ් කරන්න බෑ මම ඊට කලින් වීඩියෝ වලත් මේක උගන්වලා තියෙනවා ඔයගොල්ලන්ට ටික් ට්‍රේඩින් කරද්දි සාමාන්‍යයෙන් මම අනන්ත කියලා තියෙනවා ඒ කියන්නේ ඔයාලා USD දැන් මම කාලයක් USD 10ව දාලා දුන්නෙත් නැහැ ඒ කියන්නේ ඔය හේතුවින්ද USD 10ක් දාන ඇත්තටම ඒ කියන්නේ බයිනරි එකට ඇවිල්ලා ඔයගොල්ලන්ට මේ USD 10ක් දාන ඇත්තටම කරන්න දෙයක් නැහැ ලොස් කරගන්න පුළුවන් සාමාන්‍යයෙන් හොඳ ඉවසීමක් තියෙන කෙනෙකුට මේකෙන් USD 300ක් උනත් හොයන්න පුළුවන් ඉවසීමක් තියෙන කෙනෙකුට. එහෙම නැතුව
නිකන් අර දැන් ලොස් එකක් ගියොත් එහෙම දැන් මේ ඩිපොසිට් කරගන්න 10 ඒ 10න් ඕගොල්ලෝ පළවෙනි ට්‍රේඩ් එකට දානවා USD එකක්. ඒක ලොස් වුණොත් එහෙම ඔයාලා ඊළඟ එකට ආයි මේ ලොස් එක ඕගොල්ලෝ කවර් කරගන්න ඔයාලා ඊළඟ ට්‍රේඩ් එකට USD 4ක් 5ක් දානවා නම් ඒකත් ලොස් වුණොත් එහෙම ඔයාලගේ account එකේ ඉතුරු වෙන්නේ USD 3ක් 4ක් විතරයි. ඉතින් ඊට පස්සේ ආයෙ ඔයාලට එතනින් එහාට ට්‍රේඩ් කරන්න වෙන්නේ නැහැ. හරිද? එතකොට ඔයාලගේ සයිකොලොජි එක සම්පූර්ණයෙන් අවුල් වෙනවා. ඔයාලා කරන්නේ අර ඉතුරු වෙලා තියෙන ගාණක් දානවා. ඉතින් USD 10 එක ට්‍රේඩ් එකකින් ඉවර කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ට්‍රේඩ් දෙකකින් තුනකින් ඕගොල්ලන්ට ඉවරම කරලා ලොස් කරලා දාන්නත් පුළුවන්. දැන් මේ කාලේ හැටියට USD 10ක් කියන්නේ 3900ත් සමහර කට්ටිය 400ටත් විකුණනවා. 4600ත් අතර ගාණක්. එහෙම බලුවොත් එහෙම. හරිද? 3900ත් 4600ත් අතර ගාණක් මේ එක එක කට්ටිය විකුණන ගණන්. මේ අතරමැද තමයි යන්නේ මිල. එතකොට එහෙම මේවා කරලා ඕගොල්ලෝ සාමාන්‍යයෙන් USD 10ක් දාගන්නේ සල්ලි නැති කෙනෙක්නේ. ඒ කියන්නේ සල්ලි ගොඩක් තියෙන කෙනෙක් USD 10ක් නෙවෙයි ඊට වඩා ලොකු ගණනක් දාගන්නවා. හරිද? මගේ කියන්නේ මගේ කෝස් එක ගත්ත මගෙන් ඉගෙන ගත්ත අය ඉන්නවා USD 1500 500 ඔය වගේ තමයි ඒ කට්ටිය විත්ඩ්‍රෝ කරන්නේ. හරිද? ඒ කියන්නේ ඒ කට්ටිය account balance එකට දාන්නේ USD 200 හෝ ඊට වඩා වැඩි ගාණක්. මං කියන්නේ මේ ඔයාලටත් කායින් හරි රත්තරන් බඩු ගස් කරලා එහෙම නැත්නම් වාහන විකුණලාවත් කාට හරි ණය වෙලා පොලියට අරන් එහෙම මේකට සල්ලි දාන්න බෑ. එහෙම සල්ලි දාලා ඔයාලට ට්‍රේඩ් කරන්නත් බෑ. ඒකට හේතුව තමයි එහෙම ට්‍රේඩ් කරන්න බැරි ප්‍රධානම දේ තමයි ඔයාලා කායින් හරි සල්ලි එක්කෝ දැන් ඔයාලගේ රත්තරන් බඩු මේ උකස් කරා කියමුකෝ. හරිද? එතකොට ඒක උකස් කරලා ඉවරලා ඕගොල්ලෝ මේකට දැම්මොත් එහෙම එතකොට ඕගොල්ලන්ට තියෙන ප්‍රධාන අරමුණ තමයි මම මේ දාපු එකෙන් මම අර මේ උකස් කරපු ඒ කියන්නේ රත්තරන් බඩුව බේර ගන්න ඕනේ මම ඒකට මේකෙන් සල්ලි හොයන්න ඕනේ කියලා. එහෙම ටාගට් එකක් තියාන මේවා කරන්න පුළුවන් එකක් නෙවෙයි මේ ට්‍රේඩ් කරනවා කියන්නේ මේ ටාගට් එකක් තියාන කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. එහෙම ටාගට් එකක් තියාගත්තොත් එහෙම අනිවාර්යෙන් අන්තිම ට්‍රේඩ් එකෙන් හරි අපි ලොස් වෙලා අරක නැත්තරම නැති වෙලා යනවා. ඒ කියන්නේ මට වෙලා තියෙනවා එහෙම මීට කලින්. හරිද? ඒ කියන්නේ මම මුල් දවස්වල මට එහෙම වෙලා තියෙනවා. මං හිතාන හිටියා දවසකට USD 10ක් වගේ වුණා ලේසි කියලා. ඉතින් ඔය වගේ මං දවස් 7ක් විතර 10 ගානේ හොයනවා ආවා. ඊට පස්සේ එක දවසකට මට 10ක් හොයන්න බැරි වුණා. ඊට පස්සේ මං කරපු දේ අර 10 හොයන්න අර අනිත් දවස්වල මේ හොයපු USD 60-70ක්ම ඉවර වෙනකම්ම මේ ඒ කියන්නේ account balance එකයි අර හොයපු 60-70යි ඔක්කොම ඉවර වෙනකම් මං ට්‍රේඩ් කළා. ඒත් මට මේ 10 හොයාගන්න බැරි වුණා. හරිද? අන්න ඒ හින්දා තමයි මං කියන්නේ මේ ටික් ට්‍රේඩින් තාමත් කරන අය ඉන්න ඕන තරම්. ඒ කට්ටියට මං කියන්නේ දවසකට ඔයාලා ට්‍රේඩ් 3ක් දාන්න. ඒ කියන්නේ 3ක් එක දිගට වින් කරොත් එහෙම එතනින් එහාට ඔයාලා ට්‍රේඩ් දාන්න එපා. හරිද? ඒතකොට ට්‍රේඩ් දෙකක් එක දිගට ලොස් වුණොත් එහෙම එතනින් එහාට ට්‍රේඩ් දාන්නත් එපා. ඒ කියන්නේ මේක ඇවිල්ලා මේ බයිනරි වලින් මේ වයිච්ච දෙයක්වත් මොකක්වත් නෙවෙයි. මේක මම ඔයාලට හිතලා කියන්නේ. ඒ කියන්නේ මම පාවිච්චි කරන ක්‍රමයක්. ඒ කියන්නේ එතනින් එහාට දාන්න එපා කියන්නේ හේතුව තමයි දානවා නම් දාන්න මේ වගේ පුංචි ගණන්. මේ මෙතන මේ දාලා තියෙන්නේ මේ දාලා තියෙන්නේ මේව නෑ. මෙන්න මේ වගේ පුංචි ගණන් USD 0.39 මේ USD 0.55 ඔන්න ඔය වගේ චූටි ගණන් වලින් දානවා නම් දාන්න. හරිද? එතකොට ඊට වඩා ලොකු ගණන් එහෙම දාන්න එපා. ලොකු ගණන් දැම්මොත් එහෙම ඔයාලට ලොස් එකක් ගියොත් එහෙම ඒ ලොස් එක ඊට පස්සේ කවර් කරගන්න ඔයාලට ඊට වඩා ලොකු ගණනක් දාන්න. දැන් මේ ඕවන් එකකින් වගේ ඔයාලා ට්‍රේඩ් කරනවා නම් ඔයාලට සාමාන්‍යයෙන් ට්‍රේඩ් එකකට දැන් මේ 10ක් දැම්මොත් මේකේ 2.35 යම්මෙන්. ඒ කියන්නේ රුපියල් 3000 අපි 4000ක් ගමුකෝ. රුපියල් 4000ක් දාන්න ඕනේ. රුපියල් 4000ක් දාන්න ඕනේ 2.35ක් කියන්නේ රුපියල් 869ක් හොයන්න රුපියල් 4000ක් දාන්න ඕනේ. හරිද? ඒ කියන්නේ පුංචි ගාණක් හොයන්න ලොකු ගාණක් දාන්න ඕනේ. මේකෙදි ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් දුරට 95ක් වගේ රිටර්න් එකක් හම්බ වෙන ස්ට්‍රැටජි එකක් මොකක් හරි
ඔය ඊවන් නොට් නම් ටිකක් දාන්න එපා. රිස්ක් එක වැඩි. රයිස් ඇන්ඩ් ෆෝල් හරි මොනවා හරි ඒ වගේ 95%ක් හෝ 80%ට වැඩි රිටර්න් එකක් හම්බ වෙනවා නම් අන්න ඒ වගේ ඔයාලට දාන්න පුළුවන්. හරිද? එතකොට සාමාන්‍යයෙන් අර ට්‍රේඩ් දෙයක් වාගේ ඕගොල්ලෝ වින් කරත් මේ එතන එතකොට ලොකු ලාභයක් ඕගොල්ලන්ට එනවා. හරිද? දැන් මේකෙදි USD 10ක් දැම්මොත් චූටි ගාණක් එන්නේ. ඉතින් ඒ වගේ එකක් ලොස් වුණොත් එහෙම දැන් මේ 10 මෙතන ලොස් වුණොත් එහෙම ඒ 10 ඊට පස්සේ එතනින් එහාට කවර් කරන්න ඔයගොල්ලන්ට දාන්න වෙනවා USD අනිවාර්යෙන්ම USD 45කට වැඩි 45කට වැඩි ස්ටේක් එකක් දාන්න වෙනවා. එතකොට මේ 45ට වැඩි ස්ටේක් එක දාන්න ඔයාලගේ account balance එක අඩුම තරමේ 300ක්වත් තියෙන්න ඕනේ. මොකද මේ 45 ලොස් වුණොත් එහෙම මේ 45 වගේ ඒවා පහක් දාන්න වෙනවා ඒක ඊට පස්සේ කවර් කරගන්න. හරිද? ඒ කියන්නේ අර ගියපු ලොස් එක ඔයගොල්ලෝ කවර් කරගන්න එපා. එතකොට ඕගොල්ලන්ට අර ලොස් වෙච්ච 10යි දාපු 45යි 55ක්. හරිද? 55 බෙදුවොත් එහෙම 2.35න් ඔව් සාමාන්‍යයෙන් 230ක් වගේ දාන්න වෙනවා ට්‍රේඩ් එකකට. හරිද? ඔව් සාමාන්‍යයෙන් 55 ඒවා ඔව් ලොකු ගාණක් දාන්න වෙනවා. 55 ඒවා හතරක් පහක් කොහොමත් 300ක් විතර දාන්න වෙනවා ඊළඟ ට්‍රේඩ් එකට. හරිද? ඉතින් ආන් ඒ ඉඳලා ඒ වගේ ට්‍රේඩ් කරන්න එපා. දැන් මේ වෙලාවේ කරන්ට් එක නැති වුණා. මම මේ ලැප් එකෙන් මේක රෙකෝඩ් කරන්නේ. ඔයගොල්ලන්ට මේක මට දාලා පෙන්වන්න තිබුණා නැත්තම් ඉතින් ඒ හින්දා ඒ වගේ ට්‍රේඩ් කරන්න එපා. ඒක තේරුමක් නැති වැඩක්. ඒ වගේ ට්‍රේඩ් කරලා ඒ කියන්නේ සල්ලි හොයන්න පුළුවන් ඒ වගේ මේ හැබැයි අර ලිමිට් එකක් තියාන එමීට ට්‍රේඩ් කරන්න ඕනේ. පිස්සෙක් වගේ ට්‍රේඩ් කරන්නේ නැතුව. එතකොට ඔයාලට අනිවාර්යයෙන්ම ලොකු දෙයක් කරන්න පුළුවන්. මේ ඒ කියන්නේ අර හැමදාම දැන් මේ වගේ මෙන්න මේ වගේ එක ට්‍රේඩ් එකක් දාලා ඔයගොල්ලෝ නවත්තනවා නම් ඒ කියන්නේ රුපියල් හම්බෙන 800 ගාන ඒ කියන්නේ USD වලින් 2.35ක් වුණාට ඔයාලට හම්බෙනවා රුපියල් වලින් 800 ගානක්. ඉතින් ඒක ඇති කියලා හිතලා ඔයාලට ට්‍රේඩ් කරන එක නවත්තන්න පුළුවන් නම් එතකොට අන්න ඔයාලා සාර්ථකයි. අවුලක් වෙන්නේ නැහැ මේ ඒක ඒ කියන්නේ සාමාන්‍ය මාසයක් කරොත් එහෙම ඕගොල්ලන්ට සාමාන්‍ය සැලකිය යුතු ගාණක් මේකෙන් හොයන්න පුළුවන්. හරිද? හැබැයි ඒක ඒ කියන්නේ තමන් හැම වෙලෙම හිතන්න ඕනේ මේ අදට මට ඇති කියලා. එහෙම ඇති කියලා හිතන්නේ නැතුව ඒක දිගට මේ දාගෙන ගියොත් තව හොයන්න ඕනේ කියලා ඒ දාන තරමට ඔයාලට අර ලොස් වෙන්න තියෙන මේකත් මේ වැඩි වෙනවා මිසක් ඒ කියන්නේ ට්‍රේඩ් එකක් දැන් ට්‍රේඩ් 20ක් දැම්මොත් ඔයාලට ලොස් වෙන්න chance 20ක් තියෙනවා. ඒක හිතන්න ඕනේ. ඒක ට්‍රේඩ් 20ම වින් කරනවා කියන එක නෙවෙයි. ඔයාලා හිතන්න ඕනේ මේ 20ම උනත් ලොස් වෙන්න උනත් ඉඩ තියෙනවා. අන්න ඒක ඔළුවේ තියාන ට්‍රේඩ් දැම්ම නම් ඕක වෙන්නේ නැහැ. එතකොට කවුරුවත් කියන කතා ඕගොල්ලෝ අහන්න එපා. මේ ඒ කියන්නේ සමහර කට්ටිය ඕක මෙහෙමයි මොනවා කරත් මම අර එදා කිව්වා වගේ ඒ කියන්නේ ට්‍රේඩ් කරන්න ටික් ට්‍රේඩ් කරත් මොනවා කරත් ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම ඔයාලගේ ඔළුව හොඳට වැඩ කරන්න ඕනේ. මේ ඔළුව අවුල් කරගන්න නැතුව ඕගොල්ලෝ ට්‍රේඩ් කරන්න ඕනේ. එච්චරයි කරන්න තියෙන්නේ. වෙන දෙයක් කරන්න නැහැ. එතකොට ඔයාලට තේරෙයි මම අද කිව්වේ මොකද්ද කියලා. රයිට් එහෙනම් ওই ටික තමයි ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ. තව වීඩියෝ එකකින් හම්බෙමු වෙනම් සුබ දවසක් සියලුම දෙනාට.